මාකට් ප්ලේස් කියන්නේ ප්ලට්ෆෝර්ම් එක සයිඩ් එකේ ඩිමාන්ඩ් දෙක ඇති අන්සයිට් එක සප්ලයි එක ඇති. ඒ කියන්නේ ඕෆ්ලයින් එක්සාම්පලයක් කියන්නම්. සුපර්මාකට් එකක් සුපර්මාකට් එකකුත් මාකට් ප්ලේස් එකක්. ඒ කියන්නේ සුපර්මාකට් එකේ සප්ලයර්ස්ලා බඩු ටික දානවා, ෂෙල්ෆ් එකට බඩු ටික දානවා. කස්ටමර්ස්ලා ඇවිල්ලා ඒ ෂෙල්ෆ් එකෙන් බඩු ටික පික් කරගෙන ඒගොල්ලන් ගන්නවා. සෝ මේ බිස්නස් මොඩල් එක තමයි ඔන්ලයින් එකට කන්වර්ට් වෙලා තියෙන්නේ මාකට් ප්ලේස් එකක් විදියට. ඒ කියන්නේ හැම මාකට් ප්ලේස් එකේම සප්ලයර්ස්ලා ඉන්නවා. හැම මාකට් ප්ලේස් එකේම ඩිමාන්ඩ් කස්ටමර්ස්ලා ඉන්නවා ඩිමාන්ඩ් සයිඩ් එකට. එතකොට මේ කස්ටමර්ස්ලායි සප්ලයර්ස්ලාගේ කනෙක්ෂන් පොයින්ට් එක තමයි මාකට් ප්ලේස් එක. සෝ PickMe එකක් මාකට් ප්ලේස් එකක්, දරාජ් එකක් මාකට් ප්ලේස් එකක්. So ඒක තමයි ඔන්ලයින් එක්සාම්පල්ස්. මේ වගේ ව්‍යවසායකින් ඉගෙන ගන්නට ඕගොල්ලන්ටත් පුළුවන් යුනිකෝර්න් ෆැක්ටරි වැඩසටහනත් එක්ක සම්බන්ධ වුණොත්. හැම සතියේදීම අපි ව්‍යවසායකත්වයේ ගැන එක මාතෘකා ගැන කතා කරන්නට ප්‍රවීණ ව්‍යවසායකයන්ව අපි ගේනවා. ඉතින් ඕගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් මේ ව්‍යවසායකයෙක්ගෙන් මේ මාතෘකාව ගැන අහන්නට මේ Facebook වීඩියෝ එකේ කමෙන්ට් එකක් හැටියට ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. එතකොට අපි වැඩසටහනේදී ඔයගොල්ලන්ගේ ප්‍රශ්න මේගොල්ලන්ගෙන් අපි අහනවා. ඉතින් දිගටම යුනිකෝර්න් ෆැක්ටරි වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න.